අපි සාමාන්‍ය කටවහරිදී පාවිච්චි කරන එක්තරා ස්වරූපයක් තමයි මේ කොහිද යකු කොහිද යකු එක තිබ්බේ කොහිද යකු උඹ ගිහිල්ලා හිටියේ මෙන්න මේ වගේ යෙදුම් සාමාන්‍යයෙන් අපි මිතුරන් සමග කතා කරනවා මිතුරන් සමග කතා බහේදී සාමාන්‍ය විදිහට අපි සිංහලෙන් කතා කරන්නේ ওই විදිහට ඉතින් ඉංග්‍රීසියෙන් කතා කරනකොටත් අන්න ඒ යෙදුම් එලෙසින්ම භාවිත කරන්න පුළුවන් වැඩි කතා නැතුව කෙලින්ම අපි පාඩමට යමු කොහෙද යකෝ කියන්න පාවිච්චි කරන ෆ්‍රේස් එක තමයි where the devil where the devil devil කියන්නේ යකා එතකොට අතිදුෂ්ට පුජ්‍යලයට කියනවා devil කියලා අතිදුෂ්ටයට කියන්නේ devil කෙසේ වෙතත් මේක මෙන්න මේ විදිහට අපි ඉංග්‍රීසි භාෂාවේ භාවිත කරනවා කොහෙද යකෝ කියන අර්ථය ගැනීමට මේක බොහොම ශිෂ්ට සම්පන්න භාෂා විලාසයක් නොවුනත් මම මීට කලින් වීඩියෝ විදි ඕගලන්ට පැහැදිලි කළා වගේ අපි මේ භාෂාවේ විවිධ තලයන් දැනගෙන සිටිය යුතුයි භාෂාවේ විවිධ හැසිරීම් දැනගෙන සිටිය යුතුයි ඒකෙන් කිසිදු අවාසියක් අපට සිද්ධ වෙන්නේ නැහැ සෑම මොහොතකම විවිධ ආකාරයෙන් භාෂාව මෙහෙවන ස්වරූපයන් අපි ඉගෙනගෙන තිබීමෙන් අපේ භාෂා ඥානෙ පුළුල් වෙනවා ඒ වගේම අපිට මෙවැනි දේවල් ඇහෙනකොට සමහර චිත්‍රපට ඇසුරින් බොහෝ වෙලාවට මේවා ඇහෙනවා ඉතින් ඒවා හොඳින් තේරුම් කර ගැනීමේ හැකියාව අපට තියෙනවා Where the devil did you keep it? Kohidi akomba eka tibbe? Where the devil did you keep it? Kohidi akomba eka tibbe? Api yamak yaluyukuta kiyerot tiyanna kiyala. Aran tiyanna kiyala. Kaata hari kiyeru. Eyata eka tibba dena amathakai. Itin api hoyenawa hadisi ekedi eka awashya vela hoyenawa. Berima tena kiyenawa kohidi akomba eka tibbe? Where the devil did you keep it? Number 2. Kohidi akomba giye? Where the devil did you go? Where the devil did you go? Kohidi akomba giye? Ohomath api ahanawa. Where the devil did you go? Kohidi akomba giye? Tawat samahara welawata menna mehemath ahanawa. Where the devil have you been? Kohidi akomba gihilla hitiye? Where the devil have you been? Kohidi akomba gihilla hitiye? Where the devil have you been? කොහෙද යකෝඹ ගිහිල්ලා හිටියේ? තවදුරටත් ඒක දීර්ඝ කරලා මෙන්න මෙහෙම අහන්නත් පුළුවන්. Where the devil have you been for such a long time? කොහෙද යකෝඹ මෙච්චර කල් ගිහිල්ලා හිටියේ? Where the devil have you been? කොහෙද යකෝඹ ගිහිල්ලා හිටියේ? For such a long time. මෙච්චර කාලයක් තිස්සේ මෙච්චර කාලයක් උඹ කොහෙද ගිහිල්ලා හිටියේ? කොහෙද යකෝඹ මෙච්චර කල් ගිහිල්ලා හිටියේ? Where the devil have you been for such a long time? Where the devil are you going? Kohidi akomba yanni? Where the devil are you going? Kohidi akomba yanni? Tawadurotath eka menna mehema deergha karala ahanawa. Kohidi akomi gini gahana awwe yanni? Gini cast eke yanni? Aw cast eke yanni? Menna mehema gemi vyawaharayan tiyenawa. Itin ahanawa me gini gahana maddane kohidi yanni? මේ ගිනි අවුවේ කොහෙද යන්නේ මේ පිච්චෙන අවුවේ කොහෙද යන්නේ burning sun scorching sun කියන්නේ burning sun where the devil are you going in this scorching sun where the devil are you going in this scorching sun කොහෙද යකෝ මේ ගිනි ගහන අවුවේ යන්නේ අපි මෙහෙමත් ඒකට එකතු කරනවා කුඩයක්වත් නැතුව මේ ගිනි ගහන අවුවේ උඹ කොහෙද යන්නේ where the devil are you going in this scorching sun Even without an umbrella, even without an umbrella, kudayak pat nathuwa, kudayak pawa nathuwa, umba kohida me gini gahana awwe yanne? Where the devil are you going in this scorching sun? Even without an umbrella, kohida yakko me gini gahana awwe kudayak pat nathuwa yanne? Where the devil are you going in this scorching sun? Even without an umbrella, where the devil are you sitting on? Kohida yakko umba indagena inne? Where the devil are you sitting on? Kohide akomba indagen inne? Where the devil are you sitting on? Where the devil did you hide it? Kohide akomba eka hengwe? Where the devil did you hide it? Kohide akomba eka hengwe? Where the devil did you hide it? Kohide akomba eka hengwe? Where the devil were you? Kohide akomba hitiye?
Where the devil were you? කොහෙද යකෝඹ හිටියේ? Where the devil are you? කොහෙද යකෝඹ ඉන්නේ? දැන් ඉන්න තැන හොයාගන්න බැරුව කෙනෙක් අහනවා. එක්ක දුරකථනයෙන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය විදියට අහනවා. කොහෙද යකෝඹ ඉන්නේ? Where the devil are you? කොහෙද යකෝඹ ඉන්නේ? Where the devil are you? Where the devil do you work now? කොහෙද යකෝඹ දැන් වැඩ කරන්නේ? කොහෙද යකෝඹ දැන් වැඩ කරන්නේ? Where the devil do you work now? Where the devil are you cutting? කොහෙද යකෝඹ කපන්නේ? දැන් කෙනෙකුට මොනවා හරි කපන්න දෙනවා. මේ මිනිස්සයා වෙන කල්පනාවක් මත ඔය ඇදීට කපනවා. එතකොට අපි කියනවා Where the devil are you cutting? කොහෙද යකෝඹ කපන්නේ? ඒ වගේම සිද්ධියක් මේ. කෙනෙක් තමන්ගේ වාහනේ පදවනවා මේ යන්න ඕන පාරේ නෙමෙයි එක්ක කාණුව පැත්තේ. එක්ක පාරේ ටිකක් අයින් වෙලා ඕනෑවට වැඩිය. එක්ක පාර මැද්දේ යනවා. එතකොට කියනවා Where the devil are you driving? කොහෙද යකෝඹ මේ පදවන්නේ? ඒ කියන්නේ කොහෙද යකෝඹ මේ යන්නේ? Where the devil are you driving? මෝටර් බයික් එකේ යන කෙනෙකුටත් අන්න ඒ විදිහටම කියන්න පුළුවන්. Where the devil are you riding? කොහෙද යකෝඹ මේ පදින්නේ? Where the devil are you riding? ඒ යන්න ඕන දිශාවේ නෙමෙයි එක්ක යන්න ඕන පැත්තට නෙමෙයි යන්නේ. එක්ක යන්න ඕන තීරුවේ නෙමෙයි යන්නේ. මෙන්න මේ වගේ වැරද්දක් අල්ලලා කියනවා. Where the devil are you riding? කොහෙද යකෝඹ පදින්නේ? තවත් සමහර අයට මෙන්න මෙහෙමත් අපි බයිනෝ. Where the devil are you looking at? කොහෙද යකෝඹ බලාගෙන ඉන්නේ? Where the devil are you looking at? කොහෙද යකෝඹ බලාගෙන ඉන්නේ? හොඳයි. අද දවසේ පාඩමේදී මම උත්සාහ කළේ ඕගලන්ට සාමාන්‍ය ව්‍යවහාරයේදී කතා බහේදී භාවිතා කරන්න සිද්ධ වෙන කොහෙද යකෝ කියන යෙදුම. මේක ඉතාම ශිෂ්ට සම්පන්න භාෂාව නොවුනත් සාමාන්‍ය පුජ්‍යලීන් විදියට අපි සියලු දෙනා විසින්ම අඩු වැඩි වශයෙන් මේක ඇතැම් අවස්ථාවලදී භාවිත කරනවා. ඒ නිසායි මේ සියල්ල ඔබ විනුවෙන් මම උගන්වන්නේ. ඔබ තාමත් බලන්නේ මගේ channel එක subscribe කරලා නෙවෙයි නම් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝව ඔයාට ප්‍රයෝජනවත් වුණා නම් like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඔබ මගේ online classes වලට එකතු වෙන්න කැමති නම් වැඩි විස්තර සඳහා ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071-11-22 WhatsApp voice message එකක් තියන්න. So thank you everyone. I'm coming back with my next video.